රුපියල් 2500ට හයි ටී එකට යන්න පුළුවන් කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව්, එහෙම යන්න පුළුවන් තැනක් ගැන තමයි අද මං ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ. මේ ස්පූන්ස් මවුන්ට් ලැවිනියා. මේ ප්ලේස් එකත් හරිම කාම් වයිබ් එකකට තමයි තියෙන්නේ. උඩ තට්ටුවේ එළියේ ඉඳන් කෑම ගන්න කැමති අයට එහෙම නැත්තම් ඇතුළෙත් තියෙනවා මේගොල්ලන්ගේ ප්‍රයිවට් ඩයිනින් ඒරියා එක. ඉතින් ඔයාගේ පාර්ට්නර් එක්ක, ඔයගොල්ලන්ගේ යාළුවෝ එක්ක, ෆැමිලි එකටම ඇවිල්ලා වුණත් හොඳට එන්ජොයි කරලා යන්න පුළුවන් තැනක් තමයි මේ. කෑමත් හරිම රීසනබල් ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. මේගොල්ලන්ගේ මේ 2500 හයි ටී එක දෙන්නෙක්ට ෂෙයා කරගන්න පුළුවන්. මේකට ඉන්ක්ලූඩ් වෙනවා එක එක ෆෘට්ස් ජාති, පුඩින්ග්ස්, කේක්, සෑන්ඩ්විචස්, බර්ගර්ස්, සොසේජස්, ස්ප්‍රින්ග් රෝල්ස්, චිකන් නගට්ස් මේ වගේ ගොඩක් දේවල් ඉන්ක්ලූඩ් වෙනවා. ඩ්‍රින්ක්ස් වලට මං ගත්තේ අයිස් කොෆි එකක්. ඒ කෑමත් ඇත්තටම හොඳට රසට තිබ්බා. ඕගොල්ලන්ගේ පාටිස් වුණත් මෙතන ඇරේන්ජ් කරගන්න පුළුවන්. මේ පළතුරු වුණත් හරිම ෆ්‍රෙෂ් ඒවා දාලා තියෙන ඒක හින්දා හරිම රසයි. මේ ප්ලැටර් එක නම් දෙන්නෙක්ට හොඳටම ඇති. මට නම් වැඩිත් වුණා. ස්වීට්ස් ජාති කන්න කැමති අයට මෙතන පැන් රස කෑමත් ගොඩක් තියෙනවා. මම නම් ආස වුණේ මේගොල්ලන්ගේ කැරමල් පුඩින් එකට. තව මං ආසම වුණේ මේගොල්ලන්ගේ මේ චිකන් නගට්ස් වලට. ඉතින් ඕගොල්ලොනුත් කැමති නම් මේ එක්ස්පීරියන්ස් එක අරගෙනම බලන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම්. මේ වගේම වීඩියෝ එකකින් අපි ආයි හම්බ වෙමු. බයි!.